Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට ගොඩ කාලයකට පසුව හමු වන යාළුවෝ දෙදෙනෙක් අතර ඇතිවෙන සංවාදයක් නොයසේනම් ඩයලොග් එකක් කියලා දෙන්න තමයි මේ සූදානම් වන්නේ. මේ ඩයලොග්ස් වලින් මේ සංවාද වලින් practically English use කරන විදිහ ඊටාම ඉක්මනින් ඊටාම සරලව ඔබට අවබෝධ කර ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි. මේ ඩයලොග් එකේ චරිත දෙකක් ඉන්නවා. ඒ තමයි කමල් සහ සුරේෂ්. කමල්ට ගොඩ කාලයකට පස්සේ මගදී හමු වෙනවා සුරේෂ්. මෙන්න මේ දෙන්න අතර ඇති වෙන සංවාදයක් තමයි ඔබට මම ලබා දෙන්න මේ සූදානම් වන්නේ. අපි පළමුව ඩයලොග් එක බලලා ඊට පස්සේ මම ඔබට වාක්‍යයෙන් වාක්‍ය ඊටාම සරලව විස්තර කරන්නම්. ඔබ දැනගත යුතු ඊටාම සුවිශේෂී කරුණු ඉස්මතු කරමින්. හොඳයි, අපි ඩයලොග් එකට යමු. කමල්ට හමු වෙනවා සුරේෂ් මගදී යම්කිසි ස්ථානයක. කමල් ආරම්භ කරනවා මෙන්න මේ ආකාරයට. Hello Suresh, after a long time. So, how are you? Hi Kamal, I'm fine, thank you. What about you? I'm also fine. It has been a long time since we last met. Yes, it has really been so long. Where are you going? I'm going to the supermarket to buy some vegetables. Where are you going? I'm going to office. I have a meeting at 8 o'clock. Where do you work? I work at GCC company. By the way, did you get married? Yes, I have 2 sons. How about you? I have a son and a daughter. Oh, really? Nice. Suresh, I'm in a hurry to go to the office. Please give me your phone number. I will call you later. Okay, Kamal. Here is my visiting card. See you again. Bye. Bye, Suresh. Have a nice day. Have a nice day, Kamal. හොඳයි, ඔබ ඩයලොග් එක බැලුවා. දැන් අපි යමු ඩයලොග් එකේ වාක්‍ය ටික එකින් එක ඊටාම සරලව සාකච්ඡා කරලා ඔබට වරදින තැන්, ඔබට මග හැරෙන තැන්, ඔබ දැනගත යුතුම තැන් ඊටාම සරලව අවබෝධ කරගන්න. කමල් ආරම්භ කරනවා මෙන්න මේ ආකාරයට. Hello Suresh, after a long time. Hello Suresh, ගොඩ කාලයකට පස්සේ. මෙන්න මෙතන මතක තියාගන්න after a long time කියන එක. after long time නෙවෙයි, after a long time. ගොඩ දෙනෙකුට දාන්න අමතක වෙනවා. So how are you? ඉතින් කොහොමද? So කියන්නේ ඉතින්, how are you? කොහොමද? ඊට පස්සේ සුරේෂ් මොකද්ද කියන්නේ? Hi Kamal. Hi Kamal. I'm fine, thank you. මෙන්න මෙතන බලන්න කමල් පටන් ගන්න හෙලෝ කියලා, සුරේෂ් ආරම්භ කරන්නේ හායි කියලා. ඔබට කවුරු හරි හෙලෝ කියලා පටන් ගත්තොත් කතා කරන්න ඔබ හායි කියලා ආරම්භ කරන්න. හොඳයි. හායි කමල්, I'm fine, thank you. මම හොඳින්, thank you. ඇහුවට බොහොම ස්තුතියි. මෙන්න මෙතන I'm fine වෙනුවට ඔබට ගන්න පුළුවන් I'm good. එහෙම නැත්නම් I'm doing well. I'm great. I'm all right. මේ විදිහට භාවිතයන් ගොඩක් තියනවා භාවිත කරන්න. ඔබ ඒක මතක තියාගන්න. I'm fine, thank you. මම හොඳින්, ඇහුවට ස්තුතියි. What about you? ඔයාට කොහොමද? එතකොට කමල් මොකද්ද කියන්නේ? I'm also fine. මමත් හොඳින්. I'm also මමත් හොඳින්. I'm also fine. ඊට පස්සේ මොකද්ද කමල් කියන්නේ? It has been a long time since we last met.
අපි අන්තිමට හමු වූ දවසේ ඉඳන් ගොඩ කාලයක් ගිහිල්ලා. අපි අන්තිමට හමු වුණු දවසේ ඉඳන් ගොඩ කාලයක් ගිහිල්ලා කියලා තමයි කමල් කියන්නේ. ඊට පස්සේ සුරේෂ් කියනවා yes, oh, it has really been so long. ඔව් ඇත්තටම ගොඩාක් කල් ගිහිල්ලා. Yes, oh, it has really been so long. ඔව් ඇත්තටම ගොඩ කල් ගිහිල්ලා. දැන් මේ දෙන්න මේ අවුරුදු ගානකට පස්සේ තමයි මේ හමු වෙලා මේ කතා කරන්නේ. හොඳයි. කමල් ඊට පස්සේ අහනවා where are you going? ඔයා කොහෙද යන්නේ? අපි එහෙමනේ නේද යාළුවෝ හම්බ වුණාම මගතොටදී එහෙම නැත්නම් කාලයකට පස්සේ හම්බ වුණාම කොහෙද මේ යන්නේ කියලා අහනවා. where are you going? කොහෙද යන්නේ? ඊට පස්සේ සුරේෂ් උත්තර දෙනවා. මොකද්ද සුරේෂ් දුන්න උත්තරේ? I'm going to the supermarket to buy some vegetables. මම යන්නේ සුපර්මාකට් එකට. I'm going to the supermarket to buy some vegetables. එළවලු ටිකක් මිලදී ගන්න. සුපර්මාකට් පස්සේ to දාලා ක්‍රියාපදයක් දාලා අපිට වාක්‍ය දික් කරන්න පුළුවන්. I'm going to the supermarket to buy some vegetables. එළවලු ටිකක් ගන්න තමයි යන්නේ. ඊට පස්සේ සුරේෂ් අහනවා where are you going? ඔයා කොහෙද මේ යන්නේ? ඔයා කොහෙද මේ යන්නේ? ඊට පස්සේ කමල් මොකද්ද දෙන උත්තරේ ඔබට මතකද? I'm going to office. මම ඔෆිස් එකට යන්නේ. I'm going to office. I have a meeting at 8 o'clock. මට 8ට මීටින් එකක් තියෙනවා. I have a meeting at 8 o'clock. ඊට පස්සේ සුරේෂ් අහනවා මොකද්ද? Where do you work? ඔයා කොහෙද වැඩ කරන්නේ? දැන් ගොඩ කාලයකට පස්සේ මේ හම්බ වෙලා තියෙන්නේ. කොහෙද වැඩ කරන්නේ කියලාවත් දන්නේ නැහැ. එතකොට අපි අහනවානේ කොහෙද ඔයා වැඩ කරන්නේ? Where do you work? ඊට පස්සේ කමල් උත්තර දෙනවා I work at GCC company. මේක මම නිකන් දාපු නමක් GCC කියලා යම්කිසි ආයතනයක් කියලා හිතා ගන්නකෝ. I work at GCC company. මම වැඩ කරන්නේ GCC company එකේ. company නෙවෙයි correct pronunciation එක company. I work at GCC company. ඊට පස්සේ සුරේෂ් අහනවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. By the way, did you get married? By the way කියන්නේ ඒක නෙවෙයි. අපි දැන් කතා කර ඉඳලා වෙනත් පැත්තකට කතාව යොමු කරනකොට අපේ ඒක නෙවෙයි කියලානේ ආරම්භය ගන්නෙනේ. ඒක නෙවෙයි. By the way, did you get married? ඔයා මැරි කළාද? ඔයා බැන්දාද? ඔයා විවාහ වුණාද කියලා තමයි මේ අහන්නේ. Did you get married? ඊට පස්සේ කමල් උත්තර දෙනවා yes, I have two sons. මට පුතාලා දෙන්නෙක් ඉන්නවා. මට පුතාලා දෙන්නෙක් ඉන්නවා. I have මට ඉන්නවා two sons පුතාලා දෙන්නෙක්. How about you කියලා කමල් අහනවා. ඒ ප්‍රශ්නයම තමයි ඒකෙන් මේ අහන්නේ. How about you? ඔයා මැරි කළාද කියන එකම තමයි එතනදී ඒ කමල් අහන්නේ. ඊට පස්සේ සුරේෂ් මොකද්ද කීවේ? I have a son and a daughter. මට පුතෙක් සහ දුවක් ඉන්නවා. I have a son and a daughter. මට පුතෙක් සහ දුවක් ඉන්නවා. ඊට පස්සේ කමල් පිළිතුරු දෙනවා oh really nice. ඇත්තද? shock nice. අපි කියන්නේ නේ shock කියලා. එතකොට අපි ගන්නෙ nice. ඒක කියන ආකාරය අනුව තමයි ඔබ ඒ අදහසට යම්කිසි ජීවයක් ලබා දෙන්නේ. oh really? ඇත්තද? nice. ඒ ගමම්ම කමල් මෙන්න මෙහෙම කියනවා සුරේෂ්, I'm in a hurry to go to the office. Please give me your phone number. I will call you at night. I'm in a hurry to go to the office. මම ඔෆිස් එකට යන්න හදිස්සි. මට ඔෆිස් එකට යන්න හදිස්සි. දැන් මීටින් එකක් තියෙනවනේ කමල්ට 8ට නේද? ඒ නිසා ඔෆිස් එකට යන්න හදිස්සි. Please give me your phone number. මට ඔයාගේ ෆෝන් නම්බර් එක කරුණා කරලා දෙන්න. I will call you at night. මං ඔයාට රැට කෝල් කරන්න. මං ඔයාට රැට කෝල් කරන්න. ඊට පස්සේ සුරේෂ් කියනවා okay, here is my visiting card. okay, මෙන්න මගේ visiting card එක. see you again. නැවත හමු වෙමු. bye
කියලා සුරේෂ් කියනවා. ඊට පස්සේ කමල් කියනවා bye have a nice day කියලා. අන්න ඒක තමයි ඩයලොග් එක. මම හිතනවා ඔබට අවබෝධ වෙන්න ඇති. නැවත නැවත මෙහි සුවිශේෂී තැන් බලලා මේ ඩයලොග් එක හොඳට ප්‍රැක්ටිස් කරන්න හුරු වෙන්න. හොඳයි එහෙනම් අපි තවත් ඩයලොග් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. have a nice day. Bye.